සුද්දා. ඒයි අද බලවන කරන්න එපා හරිද? යකෝ මේවා මගේ ඒවා. මම දුක් මහන්සි යකෝ මේවා කරන්නේ. අද අරක්කු ටිකක් නැත්තම් කියලා ඉල්ලපන් යකෝ. මං දෙනවා. ගමේ උන්ට ඕන තරම් දීලා දීලා පරයා. මම අතාරින්නේ නෑ අද. මොකද ජාබිරේ මේ කලබලෙන් මේ බෙබිරියන් දෙන්නේ? අඩෝ බලපන් සුද්දා මගේ කසිප්පු කෑන්නේ මට පෙනි පෙනි ඉස්සුවා පරයා. අඩෝ මම අතාරින්නේ නෑ යකෝ. බලාගමු හරිද? සුද්දාද වැඩේ කරේ? ඔව් බලපන් මම දුක් මහන්සියෙන් කරන දේවල් මල්ලි. අඩෝ ජාබිරේ අයියා ඔයා මේ වැඩේට බහින්න එපා. ඔය සුද්දා එක්ක මටත් තියෙනවා පරණ ලොකු ඇරියස් එකක්. ඇයි ඔබ කසිප්පු කෑල්ල ඉස්සුවාද? අඩෝ ඈ සුද්දා. මං ඔය ඉදාරා වැඩ කරන්නේ නෑ. මං ඕකට ගමේ වසන්න බැරි වෙන්න දෙන්න හොඳ ගේමක්. ඔයා බහින්න එපා වැඩේට ජාබිරේ අයියේ. ඔහොම බලන්නකෝ මං කරන වැඩේ බලන්නකෝ. අඩෝ අඩෝ සුද්දා උඹ මේ ගමේ ඉඳලා ඉවරයි. උඹ මැරුණා කියලා හිතාගනින් බල් පරයා. අඩෝ ඈ. අපි දිනුම් ජාබිරේ අයියා. සුද්දා ඉවරයි සුද්දා ඉවරයි ජාබිරේ අයියා. සුද්දා ඉවරයි සුද්දා ඉවරයි. මොකද්ද කරේ කියපන්කෝ? ඌ අය කසිප්පු පුලි උස්සන්නෙත් නෑ. කසිප්පු පුලි උස්සන්න ගමේ ඉන්නෙත් නෑ. ඈ අම්මා කියා අම්මා මොකද්ද කරේ? ජාබිරේ අයියාගේ කසිප්පු පුලි සුද්දා ඉස්සුවා කියලා මං පොලිසිය පැමිණිල්ලක් දැම්මා. අයියේ. ඈ පොලිසිය පැමිණිල්ල දැම්මයි කසිප්පු කෑලි අරන් ගියා කියලා. ඔව් අර ඉන්නේ රාලාමිලා දෙන්න. මම මෝඩයෙක් තරින්දු බලපන්කෝ. උඹ බලන්නකෝ දැන් පොලිසිය රාලාමිලා දෙන්න සුද්දාගේ බෙල්ලෙන් අල්ලන් පොලිසියට කැන්දයි අයි. සාජන් දසනායක අල්ලගන්න මුගේ බෙල්ලෙන්. අනේ මේ අපේ බෙල්ල කඩ රාලාමි. අනේ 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 මම මෝඩයෙක් තරින්දු බලපන් මොකද්ද යකෝ මේ කරේ? ඔය දාබෙරේ අයියානේ ගෙනියන්නේ සුද්දා නෙවෙයිනේ. සර්. ඊයේ ගෙනියන්නේ දාබෙරේ අයියාව පොලිසියට.